ආයුබෝවන් සියලුම දෙනාට ලෝකයේ සිදුවන දේශපාලනික විද්‍යාත්මක සහ විනෝදාත්මක තොරතුරු අපි ඉතා ඉක්මනින් ඔබම රගෙන එනවා. බලමු අපිට අලුතෙන්ම ලැබිලි තියෙන නිවුස් එක මොකක්ද කියලා. නව අගමැති ගැන ඉගියා 2018 11 වෙනි මාසයේ අතරින් දෙන මත දින තමයි මේ නිවුස් එක පළලා තින්නේ. බලමු මොකද විස්තරය කියලා. නව අගමැති වරයෙක් පත් කරමින් ජනාධිපතිවරයා ගැසට් නිවේදනයක් නිකුත් කරනත් එක් වත්මන් අගමැතිවරයා සිය ධූරයේ කටයුතු කරනු ඇතැයි ඇති බවත් ඇමති මහින්ද සමරසිංහ කියා සිටි. බලමු එකත් එහෙම තමයි තිබෙන්නේ. බලමුකු මේ ඒකත් කොහොම දෙන්න කියලා. මට පේන්නේ දැන් අලුත් අගමැතිවරයෙක්ද ගොයද ආයි පත් කරන්න හදන මෛත්‍රීපාල සිරිසෙන ජනාධිපතිවරයා විසින්. මේ අර්බුදය මට පේන්නේ තව ටිකක් ඉදිරියටම යයි වගේ වගේ. බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. පහලේ යන ගමන් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. සබ්ස්ක්‍රයිබ් කරපු අය ආයු බන්න එපා සබ්ස්ක්‍රයිබ් බන්න එක. සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ඒ වගේම බෙල් බන් එක ඔබුවොත් එම අපි කරන අලුත්ම වීඩියෝස් ඔබලට ක්ෂණිකව ලබා ගන්න පුළුවන්. එහෙනම් සියලුම දෙනාටම ජය වේවා.